විශේෂ ඉල්ලීමක් මත තමයි අපි අද මේ රාහු ගැන කතා කරන්න යන්නේ. ඉතින් කිහිප දෙනෙක්ට පමණක් නෙමෙයි මුළු සමාජයටම මේ රාහු කියන්නේ කවුද කියලා හඳුන්වා දෙන්න තමයි අද මම යන්නේ. ගොඩාක් වෙලාවට මේ රාහු මහ දසාව කියන්නේ සෙනසුරු මහ දසාවට වඩා භයානක දසාවක්. මේක එක පැත්තෙන් මාරක දසාවක් නෙමෙයි, පිස්සු නටන දසාවක්. හැමදේම රැකියාව පැත්තෙන් වෙන්න පුළුවන්. ඔබගේ දරුවගේ අධ්‍යාපනයේ පැත්තෙන් වෙන්න පුළුවන්. මේ හැම දෙයකටම බලපෑම් කරන ග්‍රහය තමයි රාහු. මේ සෙනසුරුව පාලනය කරත් මේ රාහු කියන ග්‍රහයව පාලනය කරගන්න අමාරුයි. මොකද රාහු කියන්නේ අමනුෂ්‍ය බලවේගයක්. ඉතින් ඒක නිසා අද මේ රාහු ගැන කරන වීඩියෝ එක ඔබ අවසාන වෙනකන් සවන් දෙන්න. මේක ඔබගේ පවුලේ අයට වෙන්න පුළුවන්, ඔබගේ දරුවන්ට වෙන්න පුළුවන්, ඔබගේ යාළු මිත්‍රයෝ අයට වෙන්න පුළුවන්. මේ හැඳුන්වා දීම බලන්න ඔබට කොච්චර ගැළපෙනවද, ඔබ ගාව ඉන්න අය මේ වගේ හැසිරීම් තියෙනවද කියලා. එතකොට ඔබට කේන්දරේ බලන්න නැතුවම තීරණය කරන්න පුළුවන් මේ කෙනාට යන්නේ රාහු මහ දසාවක්. කෙනාගේ කේන්දරේ රාහු කියන ග්‍රහය දුර්වල වෙලයි ඉන්නේ කියලා. ඉතින් ඒක තමයි විශේෂ කාරණාව. ඉතින් අද මම ලොකුවට කතා කරන්න යන්නේ නැහැ. නමුත් මේක ඔබ අවධානයෙන් යුතුව අහගන්න. රාහු විශේෂ ග්‍රහයෙක්. විශේෂයෙන්ම ළමයින්ගේ අධ්‍යාපන කටයුතු කඩාකප්පල් කරන්න, ළමයින්ගේ කටයුතු වලට බාධා කරන්න, මනස පිස්සු වට්ටන්න කටයුතු කරන ග්‍රහයෙක් තමයි මේ රාහු කියන ග්‍රහය. ජ්‍යොතිෂයේ හඳුන්වනවා මෙන්න මෙහෙම. තාත්තගේ සාක්කුවෙන් හොරෙන් සල්ලි අරන් තාත්තගේ අශ්වයව ලෙහාගෙන ගිහින් ඒ හොරකම් කරපු සල්ලි වලින් බියර් එකක් ගහලා අශ්වයාගේ පිටේ එන ගමන් තාත්තගේ හිඟමන් යදලා එන ඒ හිඟන පාත්‍රයට පයින් ගහගෙන එන જાතියේ චරිතයක් කියලා. ඕක සාමාන්‍යයෙන් අපි 2026ට ආදේශ කරලා ගත්තොත් මොන වගේද? අපි දන්නවා නේද, ජොබ් එකක් කරන්නේ නැහැ, කඩේ ඉස්සරහා ලොකු බයික් එකක් තියාගෙන ඉන්නවා, සිගරට් එකක් පත්තු කරගෙන ඉන්නවා, පාරේ යන කෙල්ලන්ට විසිල් එකක් ගහනවා, ආයේ පහුවදා උදේට තාත්තගේ සල්ලි ඉල්ලනවා. මේ රාහු කියලා කියන්නේ අපි ජ්‍යොතිෂයේ හඳුන්වනවා චණ්ඩාල ග්‍රහයෙක් කියලා. චණ්ඩාලයි කියලා කියන්නේ මොකද්ද? රස්තියාදුකාරයා කියලා. ඉතින් රස්තියාදුකාරයා ගැන තමයි මේ අද අපි කතා කරන්න යන්නේ. ගෙදරට සහ පිටතට පෙන්වන ස්වභාවය. රාහුට වැජබෙන්න තාත්තට සල්ලි තියෙන්න ඕනද? ඔව්, තාත්තට සල්ලි තියෙන්න ඕන. එතකොට තාත්තගේ සල්ලි වලින් මොකද කරන්නේ? රස්තියාදු යනවා. ඉන්න උන්ට ಜಾති දානවා. බයික් එකේ සයිලන්සරේ ගලවලා රේස් කරලා යන්නේ. එතකොට රාහුට තව ලෙඩක් තියෙනවා. අපි කියනවා වැසිකිළියට ගියත් හයියෙන් තමයි යන්නේ. හිමින් යන්න බෑ. ඒ මොකද එයා බලාපොරොත්තු වෙනවා මෙහෙම දෙයක් තව කෙනෙක් අත්පුඩි ගහයි. තව කෙනෙක් එයාව අගය කරයි. තව කෙනෙක් එයාට මාරයි කියයි කියන හැඟීමක් එයා තුල තියෙනවා. රාහු මෝඩද? රාහු මෝඩයි. ඇයි රාහු මෝඩයි කියලා කියන්නේ? ඕනෑම මිනිහෙකුට ඒ මිනිස්යාව ගුණාට අඳගෙන වැඩ කටයුතු කරගන්න පුළුවන්. ඒ පුද්ගලයා රාහු කියන ග්‍රහය හරි වේගවත්. හරිම කැමැති කැපිපේන්න. හරිම කැමැති කවු හරි අගය කරනවා නම්. හරිම කැමැති හිතුවක්කාර තීරණ ගන්න. අපි කියන්නේ ප්‍රසිද්ධ තීරණ කියලා. ප්‍රායෝගික උදාහරණයක් අපි ගත්තොත් රාහුට තියෙනවා ලෙඩක්. මොකද්ද ලෙඩේ? එක තැනක ඉඳගෙන පාඩුවේ පැත්තකට වෙලා පොතක් පතක් කියවගෙන ඉන්න බෑ. ඇයි ඒ ඉන්න බැරි? ඉන්න බැරි මේ මනස චංචලයි. මනස එක තැන තියාගෙන ඉන්න බෑ. ඒ මනසට ගොඩක් දේවල් චින්තන ශක්තිය ඔළුවට ඇතුල් වෙනවා. එතකොට මේ රාහු ග්‍රහයාගෙන් ගන්න පුළුවන් ප්‍රතිලාභ මොනවද? උදාහරණයක් හැටියට අන්තර්ජාලය. එක තැනක පුටුවේ ඉඳගෙන හිටියට රාහුට පුළුවන් අන්තර්ජාලය හරහා විශාල ගමනක් යන්න. පරිගණක ශේෂ්ඨය, විදුලිය, ගින්දර ඒ සම්බන්ධයෙන් ඉතා හොඳ හැකියාවක් තියෙනවා. අධිවේගය. හරියට රාහු ලැබපු මිනිස්සෙකුට පයින් ගිය මිනිහට හරියට බයික් එකක් අතට දුන්නා වගේ තමයි ඒ මිනිහා හයි ස්පීඩ් එකේ යනවා. අධ්‍යාපනය සහ පෞද්ගලික ජීවිතය. මගේ වෘත්තිමය ජීවිතේ මම දැකලා තියෙනවා තරුණ ළමයින්ට රාහු මහ දශාව ලැබුවාම අධ්‍යාපනයෙන් 80%ක්ම කඩාකප්පල් වෙනවා.
ඒ මොකද්ද හේතුව? රාහුව හරියට පරිපාලනය කරලා නැහැ. රාහු කොහෙද ඉන්න බැරි? රාහුට ඉන්න බෑ ගෙදර. රාහු ගෙදර ආගන්තුකයි. නැහැ. ආගන්තුක නැහැ. හැබැයි යාළුවන්ගේ ගෙදර ඕන වැඩක් කරනවා. ඒ මොකද පිටට හොඳයි ඇතුළට නරකයි. රාහු ගෙදරට එනකොට මොකද්ද කරන්නේ? රාහු ගෙදර එනකොට බොත්තම් ටික ගලවලා ෂේට් එකත් එහෙම ගලවගෙන ගේට්ටුව පේන මාන එනකොට මේ චණ්ඩාල බව පෙන්වන්න හදනවා ගෙදර අයට. රාහු රස්තියාදුයි. රාහු අධිවේගී. රාහු දෙවැන්නේ හිටියෝ. අපි කියනවා රාහු දෙවැන්නේ හිටියොත් මොකද වෙන්නේ? විශේෂයෙන් ගත්තාම තමන්ගේ එදිනෙදා ආර්ථිකය සහ ගෘහ ජීවිතය කියන එක සම්බන්ධයෙන් ගැටලුවක් නිර්මාණය කරනවා. මොකද්ද ගැටලුව? අද තියෙනවා අතේ ලක්ෂ 10ක්, හෙට උදේ කන්න සල්ලි නැහැ. මේක ඊටා කෙටි කාල පරාසයක් ඇතුළත එදිනෙදා ආර්ථිකයේ ඉහළටම අරන් ගිහිල්ලා ආපහු පල්ලහැටම අරන් යනවා. දෙවෙනි කොටුව කියලා කියන්නේ වාක් ශක්තිය. පුද්ගලයාගේ කතා විලාසය. මේ රාහු දෙවැන්නට එනකොට මොකද වෙන්නේ? රස්තියාදුකාරයා කටින් වචනවලට බ්‍රේක් නැහැ. කියන්න ඕන දේත් කියනවා, එපා දේත් කියනවා. හැබැයි වචන ව්‍යාප්ත වීමේ වැඩි ප්‍රතිශතයක් තියෙනවා. එතකොට මේ රාහු කියන ග්‍රහය මම ගොඩක් දැකලා තියෙනවා. මේ රාහු කියන ග්‍රහයා දෙවැන්නේ ඉන්න අය ගොඩක් වෙලාවට මුදල් අපි කියන වෙන කෙනෙක්ට දෙනවා, යාළුවෙක්ට දෙනවා, එක්කෝ පොලියට දෙනවා, මොකක් හරි මේ මුදල් වලින් ආයෝජනය කරනවා. එතකොට මේ මුදල් ආයේ නැවත ලැබෙන්නේ නැහැ. අන්න ඒකයි මෙතන ප්‍රශ්නේ. දැන් රාහු දෙවැන්නේදී මුදල් කොහෙන් හරි ලැබෙනවා. එක්කෝ මොකක් හරි වාහනයක් ගන්නවා, එක්කෝ මොකක් හරි කාගේ හරි කීමකට යම්සි දීපලක් ගන්නවා, මිලදී ගන්නවා, එක්කෝ කාට හරි ණයට දෙනවා, එක්කෝ පොලියට දෙනවා. ඔන්න ඒ දීලා රාහු දෙවැන්න ඉන්න අයට මේ විශේෂ පණිවිඩයක්. ඉතින් පීඩා වෙලා හිටියොත් තමයි මේ ගැටලුව එන්නේ. එතකොට මොකද වෙන්නේ? අර තමන්ගේ අතේ කොච්චර සල්ලි තිබුණත් අර රාහු දෙවැන්නේ බලපෑම නිසා ඒ මුදල් ලැබුණට ඒව ස්ථාවරව තියාගෙන ඉන්න බැරි තත්ත්වයක් උදා වෙනවා. රාහු කියන්නේ චණ්ඩාල ග්‍රහයෙක්. රාහුගේ බලපෑම තදින් තියෙන කෙනෙක් කතාවේදී හරිම රළුයි. ඇතැම් ඔය ආගමික නායකයන්ගේ මේ රාහුගේ බලපෑම ආවොත් ටිකක් සැරෙන් තමයි කතා කරන්නේ. නිකන් අර අසභ්‍ය වචනෙන් බණින අවස්ථා තිබෙනවා. එක රාහුගේ හැටි රාහු ගහයා සෙනසුරටම සමානයි. ශනිත් රාහුයි කේන්ද්‍රයේ ස්ථාන අනුව තමයි ඒ தත්ත්වය උදා වෙන්නේ. එතකොට කේන්දරේ රාහු පළවැන්නේ ඉන්නවා නම් තමන්ගේ මානසික මට්ටම හරි හැටි භුක්ති විඳින්න ලැබෙන්නේ නැහැ. ඒක නිසා අර මානසිකව පොඩ්ඩක් එයාව පල්ලහැට වැටෙන්න පුළුවන්. එයාගේ තීරණ ගැන එයාට පසුතැවෙන්න පුළුවන්. ඒ වගේම අනිත් අය එයාගේ තීරණ කොච්චර දුරට පිළිගන්නවද කියන කාරණාව ගැන ටිකක් දුක් වෙන්න පුළුවන්. එතකොට මම ඉදිරියේදී මේ රාහුගේ කොටු 12 යන කාරණා ටික හොඳ පැත්ත වගේම නරක පැත්තත් මම ඉදිරියට කරනවා. මේ වීඩියෝ එක දිග වෙන හින්දා මම අද පොඩ්ඩයි කතා කරන්නේ. එතකොට රාහු 6 වැන්නේ. ඉතින් රාහු 6 වැන්නේ ශරීරයේ තියෙන ඕනෑම ලෙඩකට ඔරොත්තු දීමේ ශක්තියක් රාහු දෙනවා. උදේට නැගිටිනකොට ඇඟට අමාරුයි වගේ දැනුණත් වැඩක් කරන්න ගත්තාම ඒක ඉවරයක් කරගන්න ඕන ජවය සහ උනන්දුව ලබා දෙනවා. ඒ වගේම රාහු 5 වැන්නේ. සාමාන්‍යයෙන් රාහු 5 වැන්නේ ඉන්නකොට අධ්‍යාපනය කඩාකප්පල් කරනවා. හැබැයි රාහු සාමාන්‍යයෙන් අපි දන්නා වෘෂභ රාශියේ 5 වැන්නේ ඉන්නවා නම් දරුවන්ට උපම් පදිංචියෙන් කිලෝමීටර 25 30ක් අතර ඈතට යවලා ඉගෙනුවොත් මේ දරුවා සාර්ථක වෙනවා. එවැනි අයට පරිගණක අංශය, IT පැත්ත සහ ආනයන අපනයන ව්‍යාපාර වලින් දියුණු වෙන්න පුළුවන්. ඒ වගේම 7 වැන්නේ අපි කතා කරනවා 7 වැන්නට රාහු සම්බන්ධ වෙලා ඉන්නවා නම් හවුල් ව්‍යාපාරවලදී සහ සහකරු සහකාරිය සමග ගනුදෙනු කිරීමේදී හරිම රළුයි, චණ්ඩාලයි. ආදරය කරන කෙනාටත් පැටියෝ රත්තරන් සුදු කියලා කියන වෙනුවට ඕයි තමුසේ ඔන්න වගේ වචන තමයි පාවිච්චි කරනවා. ඉතින් ඒක ආදරය නැතිකම නොවේයි, ප්‍රතිචාර දක්වන විදිහයි. 8 වැන්නේ මේක මාර්ග ස්ථානයන් නිසා නිතර තුවාල වෙන්න සහ ඇඟේ කොහේ හරි රිදෙන්න ඉඩ තියෙනවා. විශේෂයෙන්ම රිය අනතුරු වලින් පරිස්සම් වෙන්න ඕන. ඉතින් අර 8 වැන්න දෙවැන්න වගේම තමයි
තැම්පත් ධනය සාමාන්‍ය නොසිතූ මොහොතවල නැති වෙන්න පුළුවන් විශේෂයෙන්ම අමනුස්ස දෝෂ වගේ තත්ත්ව එන්න පුළුවන්. 9 වෙන්නේ මේක පුණ්‍යස්ථාන සහ ආගම ගැන අපි කතා කරන විශේෂයෙන්ම තාත්තා ගැනත් අපි කතා කරනවා. ජ්‍යොතිෂය গুপ্ত විද්‍යාව වගේ දේවල් ඒකේ ගැඹුරට ගිහිල්ලා නීති රීති වලට වඩා අවුස්සලා එහාට ගිහින් වැඩ කරන්න බලපානවා. එතකොට මම කිව්වොත් ලයිසන් එකක් ගන්න යනවා බයික් එකට. එතකොට ලයිසන් එක ගන්න යද්දී අපිට කියනවා බයික් එකේ මෙන්න මේ වේග සීමාවට තමයි බයික් එක පදින්න ඕන 40ට 50ට 60ට කියමුකෝ. හැබැයි මේ මිනිස්සයා රාහු ලැබපු මිනිස්සයා පදින්නේ 100ට 120ට. ඒ වගේ තත්ත්වයක් තමයි මේ රාහු කියන ගහයාගේ මේ චණ්ඩාල ගතිය තියෙන්නේ. රාහු 10 වෙන්නට ඇවිදින රැකියා, බෙදා හැරීමේ රැකියා, අපි කියන්නේ ඩිලිවරි, ඉලෙක්ට්‍රොනික ශේෂ්ත්‍රයේ හෝ විදුලි සම්බන්ධ දේවල්, විදුලි බල මණ්ඩලය වෙන්නත් පුළුවන්. ඒ වගේම රැකියාවලට යොමු වෙනවා. ඒ වගේම විදේශ රැකියාවලට ඉතාමත්ම සුබයි. හැබැයි ගෙදර ඉඳගෙන කරන රැකියාවකට නම් රාහු 10 වෙන්නේ සුබ නැහැ. ඉතින් අපි කතා කරොත් 11 වෙන්න ලාභ ලැබීම් ගැන කියන්නේ මෙතනින් සූදුවෙන් ජය ගන්න බලනවා. නීත්‍යානුකූල නොවන අල්ලස් වැනි ක්‍රම වලින් මුදල් උපයන්න ඉඩ තියෙනවා. රාහුට පුළුවන් මිනිස්සෙක්ව එකපාරම උඩට අරන් යන්න වගේම එකපාරටම පල්ලහැට ඇදලා දාන්න. දරුවන් සහ රාහු මහ දසාව අවුරුදු 18ක් පවතිනවා. මේ කාලේදී දරුවන්ගේ මානසිකත්වය බිඳෙනවා. මේ දරුවන් ගෙදරට වැඩකට අත තිබ්බේ නැතත් පිට අයට උදව් කරන්න කිව්වොත් පණ දීගෙන කරනවා. ඒ නිසා පිට මිනිස්සු හිතන්නේ මේ දරුවා හරිම හොඳයි කියලා. නරක යාළුවන් නිසා මත්ද්‍රව්‍ය වගේ වැනි දේවල් වලට ඇබ්බැහි වෙන්න පුළුවන්. ඒකට ලොකු ඉඩ කඩක් තියෙනවා. තමන් මහන්සි වෙලා හම්බ කරනවට වඩා පියාගේ හෝ දෙමව්පියන්ගේ සල්ලි වලින් කාලා බීලා ජොලි කරලා ඉන්න තමයි මේ අය බලන්නේ. ඉතින් සාරාංශයක් විදිහට ගත්තොත් රාහු කියන්නේ රස්තියාදුකාරයෙක්. මේ දසාව ලැබපු දරුවෙක් ඉන්න දෙමව්පියන් ඒ ගැන ලොකු අවධානයකින් ඉන්න ඕනේ. රාහුට ඕනම දෙයක් කඩාකප්පල් කරන්න පුළුවන්. කිසි කලමනාකරණයක් නැති වුණොත් මේකේ අසුබ ඵල ඔබට භුක්ති විඳින්න ලැබෙනවා. ඉතින් මේ රාහු මහදසාව යනවා නම් කුජ මහදසාව නම් ගත කරන්නේ. එතකොට ළමයා 4-5 වසර වගේ ශ්‍රේණිවල ඉන්නවා නම් ඒ ළමයාට 6-7ට වගේ යද්දී රාහු මහදසාව නම් ලබන්න යන්නේ. ඔන්න මුල් කාලේ හොඳට අධ්‍යාපනය කරගෙන යනවා. එතකොට 6-7ට යද්දී අධ්‍යාපනයේ කඩාකප්පල් වෙලා යනවා. එතකොට ඒ ළමයාට කොච්චර බැන්නා කොච්චර උපකාරක පන්තිවලට යොමු කරත් ඒ ළමයාව මේ தත්ත්වය දන්නේ නැත්නම් අර ජ්‍යොතිර්වේදීන්ට කියනවා මේ මිනිස්සු හින්දා තමයි මේ රටට කෙලවිලා තියෙන්නේ කියලා. ඉතින් එවැනි තීරණ වලට යන්න එපා. ජ්‍යොතිෂයේ තියෙන හොඳම මඟ පෙන්වීමක් ඔබගේ ප්‍රායෝගික ජීවිතයට මේක ඇතුළත් කරගන්න. ඉතින් මම රාහුගේ භාව 12 ගැන ඉදිරියේදී අනිවාර්යයෙන්ම කතා කරනවා. ඉතින් අපේ channel එක subscribe කරන්න, මේ වීඩියෝ එක හොඳට like කරන්න, ඒ වගේම ඔබගේ මිතුරන්ට මේ පණිවිඩය බෙදා දෙන්න.